අද කියලා දෙන්න යන්නේ රෝලින් දාන්න පුළුවන් වෙන අත හදා ගන්න පුළුවන් ලස්සන ටිප් එකක් ගැන. ඒක මෙහෙම ප්ලේ ගන්න අපේ හුරු නැති අත මේ විදිහට තියා ගන්න ඕනේ. ඇඟිලි තුනක් ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා හුරු නැති අත කියලා කියන්නේ වමත් එක්කෙනෙකුට නම් දකුණත දකුණත් එක්කෙනෙකුට නම් වම්මද. මුලින්ම අපේ හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතේ ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ ආයෙත් හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතින් ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි. ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. මේක හිමින් පැට්‍රිස් කරලා ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරගන්න ඕනේ.